अद देदास विश्ववर्षे जुली मस देबन ब्रहस्पतिंदा दिने तमान देशपालनेट पिविसीमट अकमति निसा जनाधिपतितुमागे दैडी इल्लीम मत तम सहोदरयाव जनतावट सेवे किरीम सदा देशपालनेट यमु कल बव क्रिकेट क्रीडक मुत्तय्या मुरलीधरन महता पवसनवा मुत्तय्या मुरलीधरन महता मे बव पवसा सिटे नुवर एलिय दिस्त्रिकेन श्रीलंका पोदुजन पेरमुन यटते तरंग बदिन मुत्तय्या मुरलीधरन महतागे सहोदरयागे ප්‍රචාරක රැස්වීමකට එක් වෙමින් මෙම රැස්වීමේදී වැඩිදුරටත් අදහස් දැක්වූ මුත්තයා මුරලිදරන් මහතා කියා සිටියේ මම ඇත්තටම දේශපාලනට කැමති නැහැ අපේ පවුලේ කවුරුත් හිතුවේ මගේ සහෝදරයා දේශපාලනට එයි කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති වෙන්න කලින් මට එල්ලීමක් කරා වියත්මගට ඇවිල්ලා මට වැඩ කරන්න පුළුවන් කියලා මම ඒක හරි තන්තෝසෙන් පිළිගත්තා ගෝඨාභය රාජපක්ෂ මහතා වැඩ කරන නායකයෙක් වැඩ කරන්න පුළුවන් නායකයෙක් එම නිසා මම ජනතාව අතරට ගිහිල්ලා ගෝඨාභය රාජපක්ෂ මහතා දිනවන්න කටයුතු කළා ඊට පස්සේ මැතිවරණයේ ඉවර වෙලා ජනාධිපතිවරයා මට කතා කරලා තියෙනවා මුරලි ඔයාට හොඳ වැඩ කරන්න පුළුවන් ඒ නිසා උතුරේ ආණ්ඩුකාර ධූරය ගන්න කියලා මම එතුමට කිව්වා ඇත්තටම මට දේශපාලනය තේරෙන්නේ නැහැ කියලා මම ක්‍රීඩකෙක් මම මිනිසුන්ට උදව් කරන්නයි කැමති ඒ නිසා මම දේශපාලනය කරන්න කැමති නැහැ මාත් එක්ක තරහ වෙන්න එපා කියලා එතුම මට ඊට පස්සේ හිනා වෙලා කිව්වා කමක් නැහැ එහෙනම් මම වෙන පුද්ගලයෙක් දාන්නම් කියලා මාස දෙකකට පස්සේ ආයෙත් කතා කරලා කිව්වා මට උදව්වක් වශයෙන් මේ පාර මැතිවරණයට තරඟ කරන්න කියලා මම කිව්වා සර් මම කොහොමත්ම දේශපාලනයට කැමති නැහැ කියලා ඊට පස්සේ සර් කිව්වා ඔයා වගේ කට්ටිය මාත් එක්ක වැඩ කරන්නේ නැතිනම් මේ රට ගොඩ ගන්න බෑ කියලා මම කිව්වා එහෙනම් සර් මම මගේ බාල සහෝදරයා ඉදිරිපත් කරන්නම් එයා දක්ෂයි මම එයාගේ පිටිපස්සෙන් ඉඳන් උදව් කරන්නම් කියලා ඒ නිසා තමයි මගේ මල්ලි දේශපාලනයට ඇවිල්ලා තියෙන්නේ අපිට දේශපාලනයට එන්න ඕමනාවක් නැහැ සල්ලි තියෙනවා කම්පැනිස් තියෙනවා ඕන රටක පිළිගත් නමක් හදාගෙන තියෙනවා ගොඩක් අය දේශපාලනයට එන්නේ නම හදා ගන්න සල්ලි හම්බ කරන්න අපිට ඒ දෙකම අවශ්‍ය නැහැ අපිට ඕනේ ජනතාවට සේවය කරන්න කොහොම හරි ඒ නිසා මුලින්ම පොහොට්ටුව දිනවන්න අනිවාර්යෙන්ම පොහොට්ටුව තමයි දිනන්නේ ඒකේ පංගුවක් වුණොත් අපිටත් මේ පළාතට විශාල දේවල් ලබා ගන්න පුළුවන් ඒ නිසා මගේ සහෝදරයා ප්‍රභූවත් දිනවලා පොහොට්ටුවත් නුවර එළියවත් දිනවලා අපි ඉදිරියට යමු යනුවෙන් පවසා තිබුණා දිනපතා ඇහෙන අලුත්ම උණුසුම් පුවක් දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න ඒ වගේම bell icon එක click කළොත් අපි දාන උණුසුම් පුවත් ඔබට ඉක්මනින් දැනගන්නටත් පුළුවන්